වාසිය සීමාව දකින්න බෑ. ලං වෙන්නේ දහසක් පිරිස. සම වෙන්න නරින නවන්නේ නෑ. පවසන්නේ උඹලා පිණිස. හදන්න බෑ හිතන විඳිච්ච කරන්න එපා උඹ කවවත් විනිශ්චය. තමන් ළඟ වැරදි තියන් තව එකෙක්ට දික් මං ඉන්න එපා ඇඟිල්ල. වැරදෙන වැරද්ද කවුද කරන්නේ කිද මන්ද වැඩන්නේ ජාතකේ. මාස් නැති බත් කට කන්න බැරි උපසක ගතිය නදකි. පහුවෙදි අවුරුදු 20ක්ම හැම දෙයකින්ම විඳම අත්දැකීම් පසු කරන් ගියත් කාලේ අවසානයේ සමු දෙන්න හිතක් තිබෙන මතකේ. සුළඟට පාවේ වරමල තුරුම්පු හලලා ගැව්වා කලාබර. මගෙත් එක්ක තරං කළා ගොඩක් කොල්ලෝ මේ සෙල්ලමේ වෙලා විඩ බර. අද නෙමෙ හෙට ප්‍රතිඵල වෙලා දඟලන්න එපා කලබල. උඹයි මමයි ආස පොළොව වගේ ඒ තරම් දුරකට සමානයි පාර කරේ. ඇස් දෙක වාගෙන මා බලන්නේ අවධානය කරා. උඹලා කාරිය කෙරෙනකා ළඟින්නේ වාසිය තියෙනකා..